වෙනද වගේම ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම channel එකට පිළිගන්නවා. ඉතින් අද අපි හදාගන්නේ හබලපෙති වලින් රසවත් අග්ගල එකක්. වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම මේ විදියට ඉඩ තියෙන භාජනයක් ලිපේ තියාගෙන ඒකට සීනි තේ හැන්දක් විතර ප්‍රමාණයක් දාලා කැරමල් කරගන්නවා. සීනි එක හොඳට කැරමල් වුණාට පස්සේ වතුර කෝප්ප කාලක් විතර මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ සීනි ග්‍රෑම් 150ක් තමයි මම මෙතෙන්දී අරන් තියෙන්නේ. ඒ ටික ඔක්කොම මේකට එකතු කරගෙන සීනි ටික දිය වෙනකන් හොඳට කලවම් කරගන්න ඕනේ. සීනි ටික හොඳට දිය වුණාට පස්සේ හීන් වෙන ගාගත්ත පොල් ග්‍රෑම් 150කුත් එකතු කරනවා. මෙතනදී සීනි වල පදමක් වමනා වෙන්නේ නැහැ. සීනි ටික දිය වුණාම විතරක් ඇති. ඊට පස්සේ රටෙන්දී ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. මේ වගේ ඇට ටික අයින් කරලා පොඩිවට කපලා තමයි අරන් තියෙන්නේ. දැන් මේ ටික ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. මේ ටික හොඳට කලවම් කරගත්තට පස්සේ අපි හබලපෙති ටික එකතු කරන්න ඕනේ. මම මේ හබලපෙති දෙපාරක් විතර වතුරෙන් හොදලා අවසාන වතාවට හොඳට මිරිකලා වතුර ටික අයින් කරලා තමයි අරන් තියෙන්නේ. ඉතින් මේ ටික ඔක්කොම අපි මේකට ටිකෙන් ටික දාලා හොඳට කලවම් කරගමු. ඔයාලට මෙතනදී රටේ ඉඳි විතරක් නෙමෙයි කජු එකතු කරගන්නත් පුළුවනි. ඔයාලා කැමති ඕන දෙයක් එකතු කරන්න පුළුවනි. මම දැන් මේ විදිහට හොඳට කලවම් කරලා රස අණු වල උණුත් එකතු කරගෙන ලිපෙන් බා ගන්න තමයි හදන්නේ. ලිපෙන් බාගත්තට පස්සේ මේක රස්නේ යන්න ඉස්සෙල්ලා රස්නෙම්ම ගුලි හදා ගන්න ඕනේ. අත රස්නේ නම් වතුර චුට්ටක් අතේ ගාගෙන මෙන්න මේ විදිහට කැමති හැඩයකට කැමති ප්‍රමාණයකට ගුලි හදා ගන්න. ඉතින් ඔන්න හරිම ඉක්මනට හදාගන්න පුළුවන් ගොඩක් ගුණවත් කෑමක්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා රස බලන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.